මේ තියෙන්නේ ඔයා මිස් කරගන්න ඕනේ නැති හොඳ ලැප්ටොප් ඩීල්ස්. මම මෙතන 1,50,000 ඉඳන් 4,50,000ක් වෙනකන් ඔයාට ගන්න පුළුවන් හොඳ රෙකමෙන්ඩේෂන්ස් ටිකක් කියන්න. නම්බර් 1 Asus VivoBook 15. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් මේක තමා ඔයාට හරියන බෙස්ට්ම ඩීල් එක. ඔයාට 15.6 inch IPS Full HD display එකක් බලා ගන්න පුළුවන්. Intel 13 Gen U series CPU එකක්, 16 GB DDR4 RAM, backlit keyboard මේ ඔක්කොම ඔයාට 1,55,000ට ගන්න පුළුවන්. නම්බර් 2 ඔයා ලක්ෂ දෙකහමාරට පල්ලෙහා ලැප්ටොප් එකක් බලනවා නම් Lenovo IdeaPad Slim 3 එක ඔයාට හරියන හොඳ ඔප්ෂන් එකක්. ඔයා වර්කින් ප්‍රොෆෙෂනල් කෙනෙක් නම් එහෙම නැත්නම් photo editing and video editing start කරන්න යනවා නම් ඔයාට මේක හොඳ ඔප්ෂන් එකක්. මේක ඔයාලට Intel i7 13620H CPU එක, 15.3 inch Full HD IPS display, ඒ වගේම ඔයාට Full HD camera එකක්, 16 GB RAM එකක් plus 512 GB SSD එකක් බලා ගන්න පුළුවන්. ඊළඟ රෙකමෙන්ඩේෂන් එක තමා Lenovo IdeaPad Pro 5. මේ ලැප්ටොප් එක ඔයාලට 3,25,000ට ගන්න පුළුවන්. මේක ඔයාලට Core i9 13900H CPU, 32 GB DDR5 RAM එකක්, 1 TB SSD. ඊළඟ දේ තමා මේක ඔයාලට color accurate OLED display එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට 84 watt hour battery එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා ගේමර් කෙනෙක් නම් ඔයාට හරියන ඔප්ෂන් එක තමා Lenovo Legion Slim 5. ඔයාට RTX 4050 හොඳ බිල්ඩ්, ඒ වගේම Ryzen 7 CPU එක ඔයාට 4,19,000 වලට ගන්න පුළුවන්. And මේ වගේ cool laptop recommendations වලට laptop.lk අපිව follow කරලා තියාගන්න. Peace.